මෙරටින් හමු වූ විශාලතම කුෂ්‍යද්‍රව්‍ය ප්‍රමාණය ලෙස කිලෝ 46ක් සමග පසුගිය මැයි 12 වෙනිදා කටුනායක ජාත්‍යන්තර ගුවන් තොටුපොළේදී 21 හැවිරිදි බ්‍රිතාන්‍ය තරුණියක්ව රෙගු දෙපාර්තමේන්තුවේ මත්ද්‍රව්‍ය පාලන අංශය විසින් අත්අඩංගුවට ගනු ලැබුවා. ඇය ගුවන් සේවිකාවක් වූ චාලට් මේයි නම් තරුණියකි. ඇය සන්තකයේ තිබූ ගමන් මළු දෙකක මෙම මත්ද්‍රව්‍ය හමු වී තිබුණා. මීගමුව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ඇයව රක්ෂිත බන්ධනාගාර ගත කෙරුණා. මේ අතර ඇයව හමුවීමට බන්ධනාගාරයට ආ ඇයගේ හිතවතුන් යැයි හඳුන්වන පිරිසක් විසින් රහසිගතව වීඩියෝ කර එය ලොව පුරා ප්‍රචාරය කර තිබෙනවා. ඇයව බන්ධනාගාරය තුළ අඩු පහසුකම් සහිතව රඳවා ඇති බවට බ්‍රිතාන්‍ය ඩේලි මේල් වෙබ් අඩවිය වාර්තා කර තිබෙනවා.